ආයිබෝන් කියලා පිළිගන්නවා මගේ යාළුවෝ හැමෝටම. අද මේ ඔයාලා ගුතුලා ඉන්නේ රිෂාන් YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. හරි අද මම ගෙනල්ලා තියෙන වීඩියෝ එක තමයි ඔයාලට මම මුලින්ම ප්ලේ කරලා පෙන්නන වීඩියෝ එක. අන්න ඒ වගේ වීඩියෝ එකක් කොහොමද අපි ලේසියෙන්ම හදාගන්නේ කියලා බලමු වීඩියෝ එකට ගිහිල්ලා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයා තාමත් මගේ channel එකට අලුත් කෙනෙක් නම් පාලා තියෙන රතු පාට subscribe button එක පාරක් touch කරලා එයා පැත්තෙන් තියෙන bell icon එකත් all දාගත්තොත් ඔයාලට පුළුවන් වෙනවා මේ වගේ අලුත් වීඩියෝ එකක් දාපු සැනින් ඔයාගේ ෆෝන් එකට මුලින්ම ගෙන්න ගන්න. ඒ වගේම තමයි මේ වීඩියෝ එකට like එකක් දාන්නත් අමතක කරන්න එපා. හරි එහෙනම් අපි වැඩි කතා නැතුව යම් වීඩියෝ එකට. හරි ඔයාට මුලින්ම මේකට අවශ්‍ය වෙනවා Capcut application එක download කරගන්න. හරි එහෙනම් ඔයා මුලින්ම ඔයාගේ Play Store app එක මේ විදිහට open කරගන්න. එහෙම open කරගෙන ඔයා මෙතන search bar එක මෙන්න මේ විදිහට search කරගන්න Capcut කියලා. හරි එහෙම search කරගත්තාන් පස්සේ ඔයාට මෙන්න මේ වගේ application එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ application එක තමයි ඔයාගේ phone එකට download කරගන්න ඕනේ. හරි මේ application එක ඔයාට Play Store එකෙන් download කරගන්න බැරි වුණොත් මම description එකේ දාලා තියන්නම් මේ application එකේ link එක. ඔයාට පුළුවන් මේ link එක touch කරලා මේ application එක ලේසියෙන්ම download කරගන්න. හරි එහෙනම් මම මේ application එක මේ විදිහට open කරගන්නවා. හරි මේ application එක open කරගත්තාන් පස්සේ අපිට මේ වගේ interface එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ උඩම තියෙන new project කියන එක touch කරගන්න. හරි ඒක touch කරගත්තාන් පස්සේ ඔයාගේ gallery එකේ තියෙන photo සහ video මෙතන ඔයාලට බලා ගන්න පුළුවන්. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මම description එකේ දාලා තියෙන පොඩි video trip එක. අන්න මේ video trip එක download කරලා මෙතනට add කරගන්න. හරි එහෙනම් මම download කරගත්ත video trip එක මෙතනට add කරගන්නවා. හරි මම download කරගත්ත video trip එක මෙතනට add කරගත්තා. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් යටින්ම තියෙන මෙන්න මේ වගේ tool වගේ. ඔයා මෙතන format කියන එක touch කරගන්න. ඒක touch කරලා මේ 9:16 කියන එක select කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ වීඩියෝ එකේ අවසානට යන්න. වීඩියෝ එකේ අවසානට ගිහලා මෙන්න මේ ending කියන කොටස touch කරලා මේක delete කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ plus icon එක touch කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙතනට ෆොටෝ 5ක් සිලෙක්ට් කරගන්න. හරි එහෙනම් මම මෙතනට ෆොටෝ 5ක් මේ විදිහට සිලෙක්ට් කරගන්නවා. හරි මම මේ විදිහට ෆොටෝ 5ක් සිලෙක්ට් කරලා මේ ඇඩ් කියන එක ටච් කරගන්නවා. හරි මම මේ විදිහට ෆොටෝ 5ක් මෙතනට සිලෙක්ට් කරගත්තා. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ පළවෙනි ෆොටෝ එක මේ විදිහට එකපාරක් ටච් කරලා මෙන්න මේ කළු පාට frame එකේ ගානට මෙන්න මේ ෆොටෝ එක හදාගන්න. හරි මේ හැම ෆොටෝ එකක්ම මේ කළු පාට frame එකේ ගානට මේ විදිහට හදාගන්න. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ audio කියන එක ටච් කරගන්න. ඒක ටච් කරලා මෙන්න මේ icon එක ටච් කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මම description එකේ දාලා තියෙනවා background music video එක. අන්න ඒ background music video එක download කරලා මෙතනට add කරගන්න. හරි එහෙනම් මම background music video එක මෙතනට add කරගන්නවා. හරි මම මේ විදිහට background music video එක මෙතනට add කරගත්තා. හරි ඊට පස්සේ ඔයාලට ගන්න තියෙන්නේ මේ පළවෙනි ෆොටෝ එක මේ විදිහට පාරක් touch කරගන්න. ඒක touch කරලා මේ animation කියන එක touch කරගන්න. ඊට පස්සේ combo කියන එක touch කරගන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ animation ටිකක්. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ animation දෙක තමයි ඔයා මේ ෆොටෝ පහටම මාරුවෙන් මාරුව select කරගන්න ඕනේ. හරි එහෙනම් මම මේ animation දෙක මේ විදිහට මාරුවෙන් මාරුව select කරගන්නවා.
හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ හරි ලකුණ ටච් කරගන්න. හරි මම මේ ෆොටෝ ටිකේ ඇනිමේෂන් ටිකත් මේ විදිහට දාගත්තා. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ පළවෙනි ෆොටෝ එක මේ විදිහට එකපාරක් ටච් කරගන්න. ඒක ටච් කරලා මේකේ ඩියුරේෂන් එක ආදා ගන්න ඕනේ 1.0කට වගේ. හරි මේ හැම ෆොටෝ එකම ඩියුරේෂන් එක ආදා ගන්න ඕනේ 1.0කට වගේ. හරි එහෙනම් මම මේ ෆොටෝ ටිකේ මේ ෆොටෝ වල ඩියුරේෂන් ටිකත් මේ විදිහට හදාගත්තා. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ආයෙමත් මෙන්න මේ පළවෙනි ෆොටෝ එක මේ විදිහට එකපාරක් ටච් කරගන්න. ඒක ටච් කරලා මෙන්න මේ අයිකන් එක ටච් කරගන්න. ඊට පස්සේ මේ ඉෆෙක්ට් කියන එක ටච් කරගන්න. ඊට පස්සේ මේ වීඩියෝ ඉෆෙක්ට් කියන එක ටච් කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ ඉෆෙක්ට් ටික. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ ඉෆෙක්ට් එක මේ විදිහට එකපාරක් ටච් කරලා මෙන්න මේ හරි ලකුණ ටච් කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේක මේ විදිහට මේ වීඩියෝ එකේ අවසානට මේ විදිහට හැදගෙන යන්න. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ වීඩියෝ එක ප්ලේ කරලා බලා ගන්න. හරි ඊට පස්සේ මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද මේ වීඩියෝ එක සේව් කරගන්න කියලා. හරි එහෙනම් මේ උඩම තියෙන අයිකන් එක මේ විදිහට එකපාරක් ටච් කරගන්න. ඒක ටච් කරලා මේක රෙසොලුෂන් එක මේ විදිහට වැඩිම කරලා මෙන්න මේ අයිකන් එක ටච් කරලා මේ වීඩියෝ එක සේව් කරගන්න. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වුණා නම් ඔයාලා ලයික් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න. ඉතින් මේ වගේ වීඩියෝ බලන්න නම් මගේ YouTube channel එක subscribe කරලා එයා පැත්තෙන් තියෙන bell icon එකත් all දාගත්තොත් ඔයාලට පුළුවන් වෙනවා මේ වගේ අලුත් වීඩියෝ එකක් දාපු සැනින් ඔයාගේ ෆෝන් එකට මුලින්ම ගෙන්න ගන්න. හරි එහෙනම් නැවත අපි මේ වගේ අලුත් වීඩියෝ එකකින් අමුවෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.